Halo. ඔන්න අද Valentine දවස. මම හිතුවා Valentine දවසේ බාගිට පොඩ්ඩක් කුස්සියෙන් අයින් වෙන්න කියලා කුස්සිය මම බාරගන්න. මම අද ඉතින් ඕගලන්ට අලුත්ම රෙසිපි එකක් ගේන්න යන්නේ මගේ විදිහට. ඉතින් අද දවස මම හිතුවා අපි දෙන්නම කන්න ආස පරිප්පු පොල් සම්බෝල බත් ඔන්න විතරේකුත් බැද. ඒ වගේ වැඩි ටිකක් අරන් එන්න මම හදන විදියට. ඉතින් අද මම මේක කරන්නෙත් first time තමයි. අපි බලමුනේ. ඔන්න බාගි මට ලේසි වෙන්නත් එක්ක අවශ්‍ය කලමනා ටික ලෑස්ති කරලා දිනවා මෙන්න මේ විදියට. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ පරිප්පු හදන්න පරිප්පු හදන්න පරිප්පු එපේනේ. එන්න පරිප්පු. මේ රතු ලුණු සුදු ලුණු ඊට පස්සේ අවමිරිස් කොච්චි. ඊට පස්සේ මේ තියෙන්නේ පොල් කිරි. මේ පරිප්පු තෙම්පරාද් දාන්න අපේ ආච්චි හදන්නේ විදියටනේ. මෙන්න මේ වගේ රම්පේ මේක රම්පේ ඊට කරපිංච වියලි මිරිස් මේ තියෙන්නේ පොල් සම්බෝල. පොල් සම්බෝලේ හදන්න පොල් ලිපෙන් ඔන්න පොල් තියෙනවා. රතු ලුණු දෙහි සුදු ලුණු මිරිස් කෑලි මිරිස් කුඩු එක. ඒ පොල් සම්බෝලේ. ඊට පස්සේ අපේ බත් එක හැදෙන්නේ මෙන්න මේ බේබි රයිස් කුකරේ තමයි හැදෙන්නේ. පොඩ බේබි රයිස් කුකරේ අපි මේ පාර උයන්න බලන්නේ බාස්මති. ඒ වෙලාවට බාස්මති හාල් ටික දාන්න කියලා බලමු. හරි. අපි එහෙමනම් මුලින්ම මේ පරිප්පු ටික හොඳට හොද ගන්න ඕන. සාමාන්‍ය වගේ භාජනයකට දාලා. මුතු මතව හොද ගන්න. මේ ආකාරයට හොඳට හොද ගන්න ඕන. මේ විදිහට වතුර පෙරා ගන්න ඕන. තව එක පාරක් නාවු. ඔන්න හතරෙනි පාරක් කරා. අම්මෝ සෑහෙන කුණු තියෙනවානේ. කවුද දන්නේ මෙච්චර කුණු තියෙනවා කියලා පරිප්පුවත්. අපි මේ දුන්නම කනවා විතරයි. මෙන්න මේ දුවා. දැන් අපි මේ පරිප්පු ටික මේ භාජනයට දාගමු මෙන්න මේ ආකාරයට. දැන් එහෙනම් අපි පරිප්පුවකට අවශ්‍ය මේ ලුණු සුදු ලුණු අවමිරිස් ඒ ටික දාගමු. මුලින්ම අපි සුදුළු මේ රතු ලුණු කපා ගමු. ඔන්න රතු ලුණු. මෙහෙම තමයි කපන්නේ. 2යි 3යි අත බලන්න. මේක ගන්නකොට අත අයින් කරලා ගන්න නැත්නම් අත කැපෙනවනේ. ඔන්න කැපුවා. ඊට පස්සේ ආයි. 1යි 2යි අත බලන්න අත බලන්න. ඒක 2යි කපන්න පුළුවන් නැත්නම් ඇඟිල්ල කැපෙනවා. තව චූටි එකක් තියෙනවා. අත අත 3 අහුවෙන්නෙත් නෑ. හරි. මේ ටික ඉඳන් අපි මේ දාගම පරිප්පෙකට. එන්නේ. දැන් ඊළඟට සුදුළු. සුදුළු මොනවද කපන්නේ? මොනවද? ඊට පස්සේ පොඩියට. ඔන්නෝම එක අතකින් කපන්න ඕනේ අනිත් අත ලඟ කරගන්න නැතුව. ඊගාට මේ ටිකක් දැම පරිප්පෙක. ඊගාට අවු මිරිස්. අවු මිරිස් දෙසි මෙහෙම කපන්න. ඒකත් දා ගන්නවානේ පරිප්පුවකට මේ වගේ. ඔන්න හොදාගත්තා. දැන් කොච්චි මිරිස්. හරි සරයි. ඉන්ස නැට්ටෙන් අල්ලලා අපි මෙතනින් කොහොම කපු. තියෙනවා කොච්චි මිරිස්. මොකද ඉන්න මං එක. ඒකත් දා. දැන් අපි මේ විදිහට මේ ඔක්කොම දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි ඒකට දානවා රම්පේ කෑලි දෙකක්. ඊට පස්සේ කරපිංච පොල තුනක්. දැන් අපි යන්නේ මේ පරිප්පුවට අවශ්‍ය ස්පයිසස් ටික දාන්න. මුලින්ම ලුණු. ලුණු මේ වගේ චුට්ටක් තමයි දාන්න ඕන. ඕන මේ තියෙන ප්‍රමාණය. මිරිස්. මිරිස් මේ වගේ චුට්ටක් තමයි දාන්න ඕන. පේනවද? ඊට පස්සේ කහ කොඩු. චුට්ටක් තමයි දාන්න ඕන. උළුහාල් මේ වගේ ඇට කීපයක් තමයි දාන්න ඕන කොහොම ටිකක් දැම්මම ඇති. දැන් මිනිස්සු මේ වගේ චුට්ටක් දාගත්තා නම් ඇති. දැන් අපි මේ පරිප්පු ටික මේ කලමනායක කවලම් කරගන්න ඕනේ මෙන්න මේ ආකාරයට. පොල් කිරි ටික. ඒක මේකට දාන්න ඕනේ. මේම රවුමට කරකෝ කරකෝ තමයි දාන්න ඕනේ.
දැන් අපි මේ ටික ලිපේ තියාගමු. දැන් තියෙන්නේ මේ පරිප්පු ඇන්ජිනේ ලිපේ තියාගන්න. අපි යන් දැන් ලිපේ පැත්තට. මුලින්ම ලිප පත්තු කරගමු. පස්සේ වැන්ජනය තියපු. ඔය පියන පියනෙන් වහලා තියන්න ඕන. පරිප්පු ටික හැදෙනකන් අපි බත් එක ගියාගම. මුලින්ම මෙන්න මේ කප් එකෙන් බාස්මති හාල් ටිකක් ගමු. හානේ කප් දෙකක් ගත්තා. දැන් මේ ටික හොදන්න ඕන. මේක හොදුවොත් ඔන්න හොදන. බලන්න මේකේ තියෙන කුණු මේ. සෑහෙන කුණු. බාස්මතිද කියලා කුණු නේ. තව පාරක් හොදමු. හොදමු අපි හොදමු. කොච්චර කීදුවත් කුණු. දැන් මේ හොදපු හාල් ටික අපේ බේබි රයිස් කුකරේකට මෙන්න මේ විදිහට දාන්න. දැන් අපි හාල් කෝප්ප දෙකයි නේ ගත්තේ. ඒ නිසා වතුර කෝප්පක් දෙකක් ගමු. මේක තමයි රෙසිපි. එකයි දෙකයි. ඉස්සර නම් බලනකොට මෙහෙම ඇඟිල්ල දාලා වතුර ප්‍රමාණය ඇතිද කියලා දැන් එහෙම නැහැ. හාල් කෝප්ප දෙකයි වතුර කෝප්ප දෙකයි. දැන් අපි මේක තියමු රයිස් කුකරකින්. මෙන්න මේ විදිහට තිබ්බා. ඊට පස්සේ පියනෙන් වැහුවා. ස්විච් එක දැම්මා. දැන් අපි පරිප්පු එක බලමු පොඩ්ඩක් ඉරීගෙන වගේ ඉන්නේ. එන්න මේ විදිහට හැඳි ගන්න ඕන. දැන් පරිප්පු එක උතුරගෙන එනවනේ ටික ටික. ඒකට තෙම්පරාදු කරන්න අවශ්‍ය කරන අඩුම කුරුම ටික හදා ගන්න. ඊට තියෙන රතු ලුණු එක කපා ගන්න ඕන. මම තලාගෙන මෙහෙම කපා ගන්න. රම්පේ කරපිංචා වීලි මිරිස් එක්ක දාගන්න ඕනේ මම. දැන් නම් පරිප්පු එක හරි වගේ අද බලමුකෝ. තියෙන. සුවඳ. ලිප් ඔෆ් කරගමු. තියෙන ලස්සනට පරිප්පු වගේ. මෙන්න මේ භාජනයට දාගන්න ඕනේ. මම තමයි අපි ආච්චි කරන්නේ. දැන් අපි පරිප්පු එක තෙම්පරාදු කරගමු. මේ මලික පත්තු කරගන්න ඕනේ. ඊට භාජනේ තියාගන්න කලින් භාජනේම. ඊට පස්සේ මේ පොල් තේ. මෙන්න මේ හැන්දේ. මේ මටිගෙට දාගන්න ඕන. මේක තියෙන්නේ මිලිලීටර් 15යි කියලා ගහ. ඕල්මෝස්ට් දෙවෙනි එකක් දාගන්න ඕන. තෙල් මේ අපේ අපච්චි අපි ගමේ ගියාම දෙන තෙල්. ඒ නිසා මේ ඔරිජිනල් පොල් තෙල් තමයි. මෙන්න මේ කලින් කපාගත්ත සුදු ලුණු, රතු ලුණු, රම්පි, කරපිංච මේ ටික ඔක්කොම මේ පොඩ්ඩක් මෙහම මික්ස් කරලා වීදි මිරිස් ටික මේ රත් වෙන තෙල් භාජනයට දාගන්න ඕනේ. පරිස්සමින් දාගන්න මොකද මේ තෙල් ඇඟට විසි වෙන්න පුළුවන්. ඒ නිසා ඕකට මේ මම වගේ දුරින් නම් තමයි දාන්න ඕන. දැන් අපි මේ කලමනා ටික මෙහෙම රත් වෙනවා තෙලේ. ඒක පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. කෑලි මිරිස් චුට්ටකුත් දාගා. චුට්ට. ලුණු චුට්ටකුත් දැම්මොත් හොඳයි කියලා මට හිතෙනවා. චුට්ට. දැන් ආයිකාර හැඳි ගල ගන්නවා. දැන් ඔන්න මේ හොඳට බැදිලා තියෙන්නේ. ටෙම්පරාදුව හරියටම සෙට් වෙලා තියෙන්නේ. දැන් අපි මේ පරිප්පු එක දාගමු. ඈත දීලා පරිස්සමින් දාන්න ඕනේ. දැන් අපි ලිප ඔෆ් කරගෙන මෙහෙම පරිප්පු එක දාගමු භාජනයට. ඔන්න මම හදපු රසමලස පරිප්පු වෑංජනේ. අපි පොඩ්ඩක් හාලා බලමු නහයිද කියලා. තමුනේ. හමරහයි.
ගත්තා. බත් එකත් හරි වගේ. ස්විච් එක ඔෆ් වෙලා තියෙන. රයි. පොල්සම් බොලි හදමු. එන පොල්සම් බොලි හද. අතුරු ලුණු කපා ගන්න ඕන. ඊට පස්සේ සුදු ලුණු කපා ගන්න ඕන. මුලින්ම අපි ලුණුයි ලුණු මෙච්චරක් වගේ දා ගන්නවා. ඊගොඩ කෑලි මිරිස් මේ හැන්දෙන් 1යි 2යි 3යි 4යි 5යි 6යි මේකෙන් හොඳට අඹරන්න ඕන. එන්න මෙහෙම තමයි ඉස්සර අපේ ආචි වංගෙඩි කොට. දැන් මෙන්න මේ ගානට අපි කොටාගෙන තියෙන්නේ. අපි ඒකට දාගමු සුදු ලුණු. මෙන්න මේ ආකාරයට. රතු ලුණු දාගමු. මේ රතු ලුණු. ඒකත් මේ වගේ අනා ගන්න. දැන් අපි මේ මිශ්‍ර කරගත්ත මිරිස් එකට පොල් එකතු කරගන්නයි යන්නේ. මේ තියෙන්නේ පොල්. අපේ අප්පච්චිලා ගමෙන් ගහෙන් කඩමු පොල්. ගහෙන් කඩන්නේ කොහොමද? කෙකි වලින්. මොකද එහි පොල් ගස් ගොඩක් උසයි. ඒ නිසා එක එක පොල් ගස් වලට එක එක සයිස් කෙකි තියෙනවා. මේ කෙකෙන් තමයි කෙකි කඩන්නේ. මෙන්න කුරු නෑගල කන් දෙකේතර පොල්. අපි දාගමු මේ විදියට. දැන් ඔන්න පොල් ටික අපි දාගත්තා. ඒක මිශ්‍ර කරගන්න ඕනේ මේ විදියට. දැන් නම් හොඳට කෙටලා තියෙනවා. පාටත් හරි. අපි බලමු කොහොමද මේකේ රහ කියලා. පොඩ්ඩක් කාල. සල්ලා තියෙනවා. නුනු චුට්ටක් දාගමු. තුත. තුත්ත. පොල් සම්බෝලේ කනකොට ලුණු කෑලි ටිකක් හැපෙන්න එපේ. දැන් ඔන්න ලුණු ලුණු මේ ගානට පොඩියලා තියෙන්නේ. මේ ගානට පොඩි වුණාම ඇති. අපි මේකට දාමු දැන් දෙහි. මෙන්න දෙහි. ටික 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 දැන් ආය යනවා. නියම් පොල් සම්බෝලේ හරියටම ඩායි. ඇයි මං හඳුන්නේ? දැන් අපි පොල් සම්බෝල ටික මේ භාජනයට දාගමු. වික්ටරේ බෙද ගන්නයි යන්නේ. දැන් තාච්චි තිබ්බා. තාච්චිට තෙල් ටිකක් දාගමු. පොල් තෙල් ටිකක් දාගමු. දැන් වික්ටරේ කඩා ගන්න යන්නේ. මෙහෙම කියලා. නිතැන් මිල වහගමු. බලමුකෝ විතරේ බැදිලාද කියලා. ආවේ තියෙන්නේ ලස්සනට හැදෙල. අපි ඒක වාජනයකට දාගමු මෙන්න මේ විදිහට. දැන් භාගී විතරේ නම් බැදලා දුන්න. දැන් මගේ විතරේ. මගේ විතරේට තෙල් ටිකක් වැඩියෙන් දාන්න ඕන. මෙන්න මේවත් ඔරිජිනල් පොල් තෙල්නේ ප්‍රශ්නයක් නෑ. ඉස්සෙල්ලා වගේම ලුණු ගම්මිරිස් දාගමු. දැන් බලමු අපි ඒ පිටරේ කොහොමද කියලා. ආවයි තියෙන්නේ. හරි. අන් ටිකක් බැදලා වැඩිපුත් නැකන්නේ. මෙන්න තියෙනවා බැදපු පිටර දෙක. මේ තියෙන්නේ භාගී එක. එයා ටිකක් හාෆ් බොයිල් නිකන්. මේ තියෙන්නේ මගේ එක. ඒක ටිකක් මම හොඳට බැදලා තියෙන හොඳට තෙල් දාලා තියෙනවා. ඇත්තටම අද මට නම් මාරම සතුට දවසක්. හස්බන්ඩ්ම තමයි උදේ පාන්දරින්ම කිව්වේ අද වැලන්ටයින් එකනේ. ඉතින් වැලන්ටයින් gift එක විදිහට ඔයාට අද මම තමයි කෑම වෙලා දෙන්නේ කියලා. මට එහෙම හිතුනම පුදුමත් හිතුණා. ඉතින් හිතුවා වගේම යා හරිම රසට කෑම ටිකක් හදලා තියෙනවා. බැලුවම යාට බැරි දෙයක් නැහැ. හැමදේම පුළුවන් ඕල් රවුන්ඩ් කෙනෙක්. ඉතින් මම යාට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මට රසම රස කෑම වේලක් අද වැලන්ටයින් එක දවසේ හදලා දුන්නට. ඔන්න අපි වැලන්ටයින් දවසේ හදාගත්ත බත් එක කන්නයි යන්නේ. මම හදපු බත් එක. මම හදපු පොල් සම්බෝල. මම හදපු පරිප්පු. මම හදපු විත්තත්. ඔමින්
පොල් සම්බෝලයි පරිප්පේ බාස්මතී බතුයි පිටතර පොඩි කෑල්ලක් ඔන්න එනවා ඔන්න පළවෙනි කටභාගෙට වැලන්ටයින් ඩේ එක වෙනුයි ඔන්න වැලන්ටයින් ඩේ අහයි අතන මොකක්ද කියන්නේ මම තාම කරත්තා වැලන්ටයින් එකේ ඔන්න තෑග් මම ඔයල භාගෙට අහයි අපි නම් මේ ටික නිදාසේ හිමීට කන්න ආයි මේ වගේ මගේ කුකරි වීඩියෝ එක බලන්න ඕන ඔයගොල්ලෝ කමෙන්ට්ස් වලින් දාන්න හොඳයි කියලා හිතෙනවා නම් ආයි කරන්න ටටා